මොකද වීඩියෝ එකට ක්ලැප් පේනවා. උඹලා ගහන්න ඕනේ නෑ. 35 marks. Yuhan සහ විනුජනි private candidate 35 marks. Sayumu Suharsha Southlands College Galle 35 marks. Hafsa Abdi Adan මහා විද්‍යාලය. අනිත් ටික මට තේරෙන්නේ නෑ. බණ්ඩාරවෙලද දන්නේ නෑ. 35 marks. Haida Siyam Akurana මුස්ලිම් බාලිකා විද්‍යාලය කැන්ඩි 36 marks. Kaviti Tisakya Southlands College Galle 36 marks. Nuwa Samsam ලකුණු ටිකක් අරන් තියෙනවා කවදාවත් නැතුව. ප්‍රයිවට් කැන්ඩිඩේට් නෑ නෑ හොඳට ලකුණු ගන්න පුළුවන් එයාට මේ සෝරි ඈ. නෑ ඉතින් එක එක කරනවනේ යා ඒකයි මම මෙහෙම කිව්වේ. දැන්වත් මේ පාරවත් ඒ එකක් ගත්තොත් හොඳයි. 36 marks. Kaumini Wijesinghe Princess of Wales College පොඩ්ඩක් පාඩම් කරලා වගේ. 37 marks. අම්රා ඉතුරු ටික නෑ නම ලියන්න පුතා. එතකොට අපි දන්නේ ප්‍රයිවට් කැන්ඩිඩේට්. ඔය මුස්ලිම් ළමයි ඔහොම තමයි. තනි නමක් ලියනවා. කොල්ලෝ මොහමඩ් කියලා ලියනවා. ඔක්කොම මොහමඩ්ලා නේ. මොන මගුලක් කරනව මන් දන්නේ. 37 marks. Shavindi Mithunya Dharmashoka College 37 marks. Ramika Chanmith Bandaranaike College Gampaha 37 marks. Senushi Eshani Dharmashoka College Galle 38 marks. Amina Ramis Methodist College. දැන් මේ ලකුණු ගන්න මේ ආමිනා එහෙම මේ මෙතනට ඇවිල්ලා අරන් පෙන්නන්න ඕනේ මට. එතකොට තමයි මම විශ්වාස කරන්නේ. නැත්තම් විශ්වාස කරන්නේ නෑ. 38 marks. Amana Ahmed private candidate. මොකද මාව දැක්කහම එහෙම ලකුණු අඩු වෙනවා. 38 marks. Umaira Ismath Akurana මුස්ලිම් බාලිකා විද්‍යාලය කැන්ඩි 39 marks. Shamama Aslam Akurana මුස්ලිම් බාලිකා විද්‍යාලය කැන්ඩි. අනේ මේ අකුරණ මුස්ලිම් බාලිකා එකේ ඉන්න දුවලා මං කොළ ටිකක් එව්වා හෙට නුවරට. ඒ ළමයින්ට පොඩ්චි ළමයින්ට ඕ ලෙවල් කරන ළමයින්ට ගීත් සර් කියලා කෙනෙක් ඉන්නවා කියලා කියන්න. සහ ඔයගොල්ලෝ කියන්නේ ඔයගොල්ලන්ගේ පාසල් වල ළමයින්ට. නැත්තම් වෙන කොහේ හරි ගියොත් එහෙම. 40 marks. Tirandi Ratnayake Sanghamitta බාලිකා විද්‍යාලය ගෝල් 41 marks. Hamesha Helepola Musaeus College. තව ගොඩක් ඉන්නවා. 41 marks. Amna Mufti private candidate 42 marks. Tharushi Rumeshika Central College Kuliyapitiya. ලකුණු ගොඩක් කිව්වා. අපි මෙතනත් ඉන්නවනේ දැන්. 35 marks. Anuk Wanniarachchi Nalanda College. Anuk දැන් ඉස්සරට ලකුණු වැඩිය තිබ්බේ නෑනේ. දැන් ඔබ ඔබේ මූණේ දැක්කහම මට පේනවා ඔබ දැන් ඒ තුනක් නෙමෙයි හොඳ රෑන්ක් එකක් ගන්න හිත හදාගෙන ඉන්නේ කියලා. උඹේ නාලන්දේ ඉන්න අනිත් ඒවා උඹට වඩා ලකුණු ගත්තා ඒ කාලේ. දැන් උඹේ ගමන ඔබ පලයන්. හරි. නාලන්දේ සෙට් එකම ඉස්සර එකට හිටියේ කීප දෙනෙක් ලකුණු ගත්තා. මිනිහාගේ මූණ මට මතකයි. දැන් මූණ වෙනස්. දැන් ඒ තියෙනවා ඒ ආත්මීය හැඟීම. 35 marks. Chanithma Joseph, Taxila Central College. 36 marks. Kalaru Pereira, Vidura College. 36 marks. Kolitha Jayasinghe, Ananda College. 36 marks. Misa Mumtaz, Muslim Ladies College. කෝ ඒ මීසා මුම්තාස්? ආ දැන් ටිකක් හොඳයි. 36 marks. Sehandu Hettiarachchi, Thurstan College. 37 marks. Shaluka Cooray, St. Thomas College. Shaluka බයෝද කරන්නේ? මේ පාර මේ පාරත් ඒ තුනක එන්නේ නැද්ද? ෂුවර් නෑ නේ. එයි එයි බලන් හිටාවු එයි. ඒ ආවොත් බැහැලා ගෙදර ගියා. නැත්තම් ඔය ගැම්මට මැට්‍රික් කරගෙන ගිහිල්ලා ඊට වඩා රෑන්ක් එකක් ගහන්න. 38 marks. Nevitha Fernando, D.S. Senanayake College. 39 marks. Rayana Clarissa, private candidate. දැන් මේ රයනට එහෙම මේව කරන්න එපා වෙනවා නේද නේ? ඉස්සරත් කරලා කරලා ලකුණු අරගෙන අරගෙන ආයි කරනකොට දැන් ලකුණු ගන්න නැතුව කරනකොට වෙන කේස් එකක්. ලකුණු අරන් අරන් කරලා කරලාම ආයි කරනකොට ඒක වෙනම එකක්. එපා වෙනවා වැඩ. ඒත් ඉතින් ජීවිතේ වෙනුවෙන් මිනිස්සු සටන් කරනවා. ඒකයි මෙතනින් ගන්න ඕනේ. 39 marks. Nisheli Ruwan Pathirana, private candidate. Nisheli අම්මට ගිහිල්ලා කියන්න අද බය වුන්නේ නෑ. අද එදා කෑම කාලා නැතුවනේ. අම්මට කියන්න සතුටින් කියන්න ඒක ලොකු දෙයක් නේ ඔය. 39 marks. Vinuth Rajapaksa, Royal College. ඒ විනුත් මං ඔබට දැන් අර කිව්වේ ඔබ ෂාප් වෙන්න ඕනේ කියලා තව. මේ තියෙනවා පොඩි රිසෝස් බුක් එක තව ඔරියන්ට් වෙන්න ඕනේ මදි තව. තව රිසෝස් බුක් එක රීඩ් කරන්න 10 පාරක් විතර කියවපන්. ආ පිටිපස්සෙන් මැදටයි හැම පැත්තෙම දෙපැත්තට හැම පැත්තෙම කියවපන් ඕක. හරි එතනයි අවුල තියෙන්නේ. එතකොට ඔය නිකම්ම පුළුවන් වෙනවා. නිකම්ම හයි රෑන්ක් එකට එනවා. ඒ කියන්නේ මුල් 100ට එන්න පුළුවන්. නැත්නම් මුල් 50ට එන්න පුළුවන්. 39 marks. Christina Premachandra, Lyceum International School, Nugegoda. සතුටුයි. හොඳයි. ළඟකදී දැන් මොකද්ද වෙලා? 39 marks. Devidu Nilisha Udugama Suriya, Ananda College. ඔව් දෙවිදුගේ නමත් කියවන කොළ ගොඩක් තියෙනවා. මොකද මේ? ළමයිනේ බලමු. 40 marks. Kovida Anuhas Kolambage Ananda College. Kovida ඔයාට ඉතින් කරන්න තියෙන අයියාගේ රෑන්ක් එකට වඩා එකක් ගන්න වෙනවා නේ. අයියා 15 මල්ලි ඉතින් 15න් මෙහාටවත් එන්න ඕනේ ගෙදර මිනිස්සු බලාගෙන ඉන්නවා ඒකට. ලේසි නෑ. හැබැයි ඒ ලෝකෙ ලොකු එෆර්ට් එකක් දාන්න ඕනේ. අර සෙද්මික අයියා අයිලන්ඩ් 6 වුණානේ. ඒතර උගේ බලාපොරොත්තුව අයිලන්ඩ් 6 එකෙන් මෙහෙට එන්න. ගෙදර බලාපොරොත්තුව. ඒ එහෙම බලාපොරොත්තුවෙන් ගිහිලා තමයි ඌ අයිලන්ඩ් 47 වුණේ. දැන් මුගේ අයියා ඩිස්ට්‍රික්ට් 15 නම් ඌ බලන්න ඕනේ ඊට මෙහාට එන්න. එතකොට අනිවාර්යෙන් මෙඩිකල් ෆැකල්ටි ඇතුළට යනවා. මිනිහා මේ බයෝ නේද කරන්නේ කොවිද කෝ? බයෝ නෙමෙයිද? ආ බයෝ නෙමෙයි එහෙනම් ඉංජිනේරින් ෆැකල්ටි. ඒකට තමයි යන්නේ. ඇයි මං එහෙම කරන්නේ? කරපන්කෝ මම බයෝ එක කරන්න තිබ්බා. කමක් නෑ කමක් නෑ. 40 marks. Siluna Nethmitha Royal College. මේ අවුලෙන් හිටියේ ලකුණු නැතුව නමක් කියවුන්නේ නෑ මට නමත් අමතක වුණා. එතකොට තමයි ඉන්නේ. එතකොට තමයි හැඟීමක් එන්නේ ලකුණු ටිකක් ගන්න ඕනේ කියලා. 40 marks. දෙයි හාමුදුරුවනේ. හංසි නිල්නයනි සමුද්‍ර දේවී බාලිකා විද්‍යාලය. මං බලන් හිටියා එයා ලියන හැටි. දැන් හරියට ලියනවා. ඉස්සර ලියන්න දන්නේ නෑ. බොරු ලියන්නේ. දැන් ලියවෙනවා. ලියවෙනවා. සතුටු වෙන්න. එයා මට මතකයි මේ මෙයත් එක්ක ආවේ මේ මගේ මුලින්ම සෙමිනාර් එකකට ආව එක දවසක් ඊට පස්සේ ආවේ නෑ. ඒක තමයි වැරදුනේ. ඊට පස්සේ ආවේ පස්සේ. ගොඩක් පස්සේ. දැන් කමක් නෑ ඒව අමතක කරහන්කෝ. දැන් ආයි ඇටැක් කරන්න සබ්ජෙක්ට් තුනටම. 41 marks. Chamil Samarasena Royal College. 41 marks. Hiviru Senanayake Royal College. සමහරවිට මේ ෆිසික්ස් එහෙම පුළුවන්ද? පුළුවන්. බයෝ පුළුවන්ද? බයෝ නම් අහන්න දෙයක් නෑ පුළුවන් ඇතිනේ. හරි. ෆිසික්ස් පුළුවන් කරගනින්. ෆිසික්ස් කාපන්. හරි. ෆිසික්ස් වල මහා පොරක් වෙයන්. බයෝ කරන ෆිසික්ස් වල මහා අද්විතීය පොරක් වෙයන්. එතකොට රෑන්ක් එක හොයා ගන්න ළඟට ඔයා ඒකට එන්න බෑ. 41 marks. Minuthi Ahangama private candidate. මිනුදිත් මේ ඔය කම්මැලිකම් පැත්තක දැම්ම නම් ඔయిత වඩා චරිතයක්. කම්මැලිකමයි දැන් නෑ අම්මා කියන එක පොඩ්ඩක් අහන්න නෑ තව. මේ මිනිස්සු කියනවනේ මොන හරි දේවල් ටිකක්. 42 marks. Senitha Gamage Lyceum National School Nugegoda. බලන්න ඔල 43 marks. Sahan Sadeesha Ananda College. 44 marks. Salha Malik, private candidate. 45 marks. Sadari Samarasinghe, private candidate. 46 marks. Hiruvi Kishaka Sanghamitta Balika Vidyalaya Galle. මං ළඟට ආපු නිසා තමයි ලකුණු ටිකක් ගත්තේ. ළඟට ආවම කියනවා යන්නලු මට. හරි. හරි හොඳයි. ඉතා හොඳයි. ඔහොම කරගෙන යන්නකෝ. පේනවනේ ළමයි එන්න එන්න වැඩි වෙනවා. හ්ම්..